කට්ටිය ඇවිල්ලා නවත්තන්න හදලා තියෙන්නේ මේක වෙන්නේ නැති හින්දා. හරිද? අපි මේ කරගෙන යමු දිගටම. මෙහෙමයි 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 හරිද? මට කෙවලක් නෑ. හරිද? මගේ පේමන්ට් හම්බෙලත් නෑ. ඒ වුණාට පොඩ කට් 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 කපන්න කපන්න. මේ බ්‍රෝ මේමයි සීන් එක හරිද? මේමයි සීන් එක ආන්නකෝ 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 බ්‍රෝ මේකයි සීන් එක හරිද? මේ ෂෝ එකට මගේ කිසිම සම්බන්ධයක් නෑ හරිද? මේ ෂෝ එක කරන්න මගේ කිසිම සම්බන්ධයක් නෑ හරිද? උඹලා ගැන හිතලා තමයි ආයෙ මං සැපත් දෙන්න. මට කෙවලක් නෑ මුන්. හරිද? ඒකයි සීන් එක. What's up? ලබ්බේ තොයිලේ පොල් මුඩ්ඩා ඌ පොඩ්ඩයි ඊය ගැන කුඩ්ඩා මුන් දන්න මගේ නෑ පදන් කන පුරුද්දක් ඒ වුණත් ඒ හුත්තා කියන ගැන මුද්දක් මම හුත්තස සුන්න තුලි සුන්න කරන සුන්න චුට්ටක් පුදි උත් කපෝති පුත්තා උදේලා තෝනි ගල්ල තෝනි කුත්තා දේවදත්ත ක්ලේමින් උළු බුද්ධ මන් දෙන ඇත්ත වදන් කටු ඇනි කන් දෙකෙන් තාම බෙරෙයි මගේ පැණි මගේ සින්දු විචාරය කරන්න කලින් සැනි පොත් අරන් කියවපන් සාමාන්‍ය තැනින් උගේ කතා වලින් පෙන්නේ මම ඉදි ඩුබායි සමහරෙකුට වගේ උඹට ගොඩක් දුකයි ඉරිසියාකම උඹේ චරිතෙට බොකයි ටවුකයි මම උඹට දෙන්නේ එක.